ඔබ භාවිත කරන්නේ iPhone එකක් නම් App Store එකෙන් හෝ ඔබ භාවිත කරන්නේ Android phone එකක් නම් Play Store එකේ Hiru Star කියලා සර්ච් කරලා Hiru Star mobile app එක හැකි පමණ ඉක්මනින් ඩවුන්ලෝඩ් කරගන්න. Hiru Star app එකට ඇතුල් වෙලා ඔබට පහසු භාෂාව තෝරා ගන්න. නව සාමාජිකයෙකු ලෙස Hiru Star app එකේ සාමාජිකත්වය ලබා ගන්න. ඒකට කරන්න තියෙන්නේ ඔබේ නම, ඊමේල් ඇඩ්‍රස් එක සහ ඔබට පහසු මුරපදයක් ඇතුළත් කර ලියාපදිංචි වෙන එකයි. ඉන් අනතුරුව ඔබගේ අනන්‍යතාවය තහවුරු වන මුහුණත ඡායාරූපයක් ඇතුළත් කරන්න. ඔබ මනාපය පළ කිරීමේදී එවෙලේම ඔබේ මුහුණත ඡායාරූපය ටෙලිවිෂන් තිරයේ දැක ගන්නත් පුළුවන්. ඒ අයුරින්ම Google, Facebook, TikTok, Apple හෝ Android ගිණුම් හරහාද ඉතාමත් පහසුවෙන් හිරු ස්ටාර් ඇප් එකේ සාමාජිකත්වය ලබා ගන්නත් පුළුවන්.